Hi guys, welcome back to my YouTube channel. ඉතින් අද වීඩියෝ එකේ තියෙන්නේ ඔයාලා දැක්කත් වගේ blackhead remover එකක් ගෙදරදී හදාගන්නේ කොහොමද කියලා. ඒ කියන්නේ අපි ගොඩක් වෙලාවට පාවිච්චි කරනනේ මේ peel off mask වගේ දේවල් blackheads remove කරන්න. ඉතින් personally මමත් peel off mask වල එච්චර fan කෙනෙක් නෙමෙයි. මොකද ඒවා හරිම harsh ගලවනකොට ගොඩක් රිදෙනවා. ඒ වගේම හැම sensitive skin එකක් තියෙන කෙනෙකුට ඒක හැම irritate කරන්නත් බලපාන්න පුළුවන්. ඉතින් මේ වගේ හේතු නිසා මම ගොඩක් කැමති නැහැ ඒ වගේ products peel off products වලට යන්න. ඉතින් ඒ නිසා මම personally පාවිච්චි කරන ගෙදරදී හදාගන්න පුළුවන් mild ඒ වුණාට හොඳට අපේ blackheads remove කරන්න උදව් වෙන peel off mask එකක් ගෙදරදී හදාගන්නේ කොහොමද කියලා තමයි මම අද ඔයාලට කියලා දෙන්නේ. ඉතින් වැඩි විස්තර කතා කරන්න කලින් මම මතක් කරන්න ඔයා මගේ channel එකට අලුත් කෙනෙක් නම් මගේ videos ගිහින් බලන්න, අනිත් videos වල ගිහින් බලන්න. ඒ වගේම තමයි අමතක නොකර මගේ channel එකට subscribe කරලා bell icon එක click කරන්න. ඉතින් මේ විදිහට blackheads remove කරන්න ඕනේ කියලා මම කියන හේතුව තමයි කාර්යයක් තිස්සේ අපි blackheads ඉවත් කරන්නේ නැතුව මූණ එකතු වුණාම ඒවා pimples විදිහට මූණේ එළියට එන්න බලනවා. ඒ වගේම තමයි මූණේ අර dull look එකක් මූණට ගෙනත් දෙනවා. අර bright ගතියක් එන්නේ නැහැ මූණට blackheads එහෙම තියෙනකොට. ඉතින් ඒකට ඔයාලට පුළුවන් දවස් තුනකට සැරයක් විතර scrub එකක් use කරන්න. ඊට අමතරව මේ විදිහට peel off mask එකකින් හරි එහෙම නැත්නම් extract එකකින් හරි සති දෙකකට සැරයක් එහෙම නැත්නම් මාසෙට සැරයක් clean up එකක් කරලා හරි ඒ blackheads එහෙම remove කරන්න. ඉතින් ඔයා ගෙදරදීම clean up එකක් කරන්නේ කොහොමද කියලා දැනගන්න කැමති නම් මම ඒ කියන වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඒක මෙන්න මේ link එකෙන් බලන්න පුළුවන්. නැත්නම් පහළ description box එකේ මම ඒකේ link එක දාන්නම්. මේ වීඩියෝ එකට ගිහින් බලන්න. අපිට මුලින්ම ඕන වෙන්නේ egg white බිත්තරේ සුදු මැදේ අපිට ඕන වෙනවා. ඉතින් බිත්තරයක් අරගෙන උඩ චුට්ටක් ටක් කරලා ඒක ඉතින් එතනින් ඔයාලට egg white එක අරගන්න පුළුවන්. egg white එක තමයි අපිට ඕන වෙන main ingredient එක. ඊට පස්සේ අපිට tissues ඕනේ නම් මම මෙන්න මේ විදිහට තීරු වගේ tissues කීපයක් කපා ගත්තා. ඉතින් මේවා අපිට ඕන වෙනවා. ඊට අමතරව brush එකක් ඕන වෙනවා අපිට white heads මුණ apply කරන්න. එහෙම නැත්නම් ඔයාලට ඇඟි දෙන්න නැතිනම් apply කරන්න බෑ. ඔයාගේ නම් apply කරන්නේ. ඉතින් දැන් අපි බලමු අපි කොහොමද මේ blackhead remover එක හදාගන්නේ කියලා. ඉතින් මේක කරන්න කලින් මූණ හොඳට cleanse කරගන්න ඕනේ. ඒ වගේම තමයි අපිට මූණ steam කරන්න ඕනේ. ඉතින් මට නම් මේ වගේ චූටි steam එකක් තියෙනවා. ඔයාලට ස්ටීම් එකක් නැත්නම් ඔයාලට සාමාන්‍යයෙන් උණු වතුර භාජනයක් අරගෙන ඒක රෙඩි කරලා ගන්න පුළුවන් ස්ටීම් කරන්න. ඉතින් දැන් අපි ඉස්සෙල්ලා මූණ හොඳට ක්ලෙන්ස් කරගෙන ඉමු. ඉතින් මේ විදිහට මූණ හොඳට ක්ලෙන්ස් කරගන්න ඊට පස්සේ කොණ්ඩේ පිටිපස්සට කියලා බෑන්ඩ් එකක් හරි දාගන්න. ඉතින් ක්ලෙන්ස් කරලා ඉවරට පස්සේ මූණ හොඳට බිහදා ගන්න ඕනේ. ඉතින් මේ විදිහට මූණ හොඳට පිහදා ගත්තට පස්සේ අපි විනාඩි 5ක් විතර හොඳට මූණ ස්ටීම් කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට මූණ හොඳට ස්ටීම් කරගන්න ඕනේ විනාඩි 5ක් විතර. දැන් මම මේ විදිහට egg white එක brush එකට අරගෙන මූණ ඉස්සෙල්ලාම apply කරගන්නවා. ඊට පස්සේ මේ විදිහට ටිෂු එකක් මම එහෙම කැරි කැරි කපා ගත්තා. ඒක අරගෙන මම මේ විදිහට අලව ගන්නවා. විදිහට ඉතුරු වුණොත් ඒ ටිකට මම ආපහු egg white එකක් apply කරගන්නවා. ඊට පස්සේ මම ආපහු මේ විදිහට ඉස්සෙල්ලාම හොඳට tissues apply කරගන්න. මොකද මේ tissues හොඳට apply කරගන්න ඕනේ. මොකද මේක තමයි අපි peel කරන්නේ. ඉතින් මේ විදිහට හොඳට egg white ගා ගන්නවා. මේ විදිහට අපි මේ වගේ මූණේ ඉතුරු තැන් වල egg white එක apply කර ගන්නවා. එහෙම අවශ්‍ය ප්‍රමාණයට tissues කඩලා මේ විදිහට හොඳට මූණේ apply කරගන්න ඕනේ egg white එක උඩින්.
ඒ විදිහට තමයි මම මාස්ක් එක ඇප්ලයි කරගෙන හිටියේ. විනාඩි 20ක් විතර හිටියා. මොකද මේක හොඳට වේලෙන්න ඕන නිසා. ඊට පස්සේ මම රෝස් වෝටර් දාලා මූණ හොඳට ටෝන් කරගත්තා. ඉතින් ඔයා ක්ලීන් අප් එකක් කරන ගමන් නම් ඉන්නේ. ඔයාට ටෝන කරලා ඊළඟ ස්ටෙප්ස් ටික ෆලෝ කරන්න පුළුවන්. ඉතින් ඒ විදිහට තමයි මම මේ මාස්ක් එක ඇප්ලයි කරේ. මම හිතනවා මේක ඔයාලා try කරලා බලන්න. ඔයාලා try කරලා ලේසි විදිහේ මාස්ක් එකක් කියලා. ඉතින් අද වීඩියෝ එක කැමති වුණා නම් වීඩියෝ එකට like කරලා මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා.